ආයුබෝවන්, මේ බලන්න අද දිනේ 2025 හතරවෙනි මාසේ 10 වෙනිදා උදෑසන 10:20ට මේ ලයිව් මාකට් එක ඒකක 690කින් දැන් වැඩි වෙලා තියෙන්නේ. S&P SL දර්ශකයත් 282කින් වැඩි වෙලා තියෙන්නේ. ඊයේ මම කරපු වීඩියෝ එකෙන් අද වෙන දේ ගැන අනාවැකියක් පළ කළා. ඒක ඉතා හරියටම හරි. එම අනාවැකිය පළ කළේ ඩොනල්ඩ් ට්‍රම්ප් බදු ආපසු හරව ගන්නත් කලින්. ඒ වගේම බලන්න ඒ කලින් මම දාපු වීඩියෝ එක, ඊයේ දාපු ඒ ෂොට් එක මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බ අයට මේ වාසිය ලබාගෙන ඇති කියලා මම හිතනවා. බොහොම ස්තුතියි.